निर्माणात्मक सन्निवेदने निर्माणशीली सन्निवेदने अदालव क्रमेण अभी कर्म सटान करगन अभी जनस्था यह अभी कथा करवा निर्माणशीली ओ निर्माण जनपि पलविनी मौलिकांगेट कथा कला एक पश्चि कथा कर निर्माणशीली चिंतन गण किसी कर्ण निर्माणशीली चिंतन विलयम संबंध में निर्माण शिल्पिया समझ निर्माण शिल्पिया के निर्माणशीली चिंतन तमाय मे निर्माण करने पशुमे अभी इसम को कथा कर वे मे चिंतन निवरदीव सकसा गट भोगी तीन कायक मानसिक समबरता ओटतेन कलाव सह विद्यावतरतेन समबरतावे मेमे कर्ण राशि कपट कथाकरण कुलवा ये कर्मट में चिंतने निर्माणात्मक चिंतने के मूलिकांगे जन अभी विमसली मतलब मे अभी कैनों ने मनस मानसिक स्वभाव तम अभी सीलू सन्निवेदन कटोट मुल्लिन कथंद मे निर्माणशीली चिंतन लख्या अपूर्व विधेयट लोकम इवकीम अभी हेमोम दखिन विनु मे दखन विधेयट लोके अपटन मे पारे अभी मानव संबंधता आदि अपट होनुन अरे सुविशेषी उद्गलया निर्माणशीली उद्गलया निर्माण करवा ओहूट स्पर्शवेन ओहे पंचेन्ट गोचरवन सियल सिधुट ओह अमत विधेयक हेडतल आगदील परकल्पने आगदील नवचिंत निर्माण करगण मेन मे विधेयक पशे ओहे गोचरवन देव कोहमद मे निर्माणात्मक चिंतनेट लभिन्न के अदहस्कृति अभी कर्म तुनक अभी तमंग लभन अर्धक स्व अर्धक अंकेकट निर्माणात्मक चिंतने पोषण बिन्नट तुरतुर मूलाश लभन पलविन अंक स्व अर्धक देवनी अन्यांगी लभन अर्धक अन्यांगसी लभन अर्धक तुम्हें गण अभी यशुकर्ण मध्य निर्माण करवाणी भूम पुतपत केवन हेम सन्निवेदन मध्य यशुकर्ण सेतने नाम मिनसुंगे तुरतुर विमसा सी मे वगे प्लीज मेहम कर्ता निर्माणात्मक चिंतन नियमित विधेयट सकस्कर निर्माण शिल्पियाट तुरतुर लभन आकार तुनक तमंग लभन अद्धकी स्वर्धकीनो इट पश अनुंगेन लभन अद्धकी मेक दिख तुंगी अद्धकीम माध्यो विना मार्गवलिन बहुत लभन अद्धकी मे विधेयट कर्ता पशे ओह मेवा निरतुर्वम होंदट कैटी करगन तम मनसे टेम्पत करगन तमन टेक होंदट देनेन देनेला मेवा कालांतर तिस्से एको टेम्पत वेला तीनो समहरलाट पुडा काल देनिच्च देया एक वेडिहिटे अवधि उनाट पस्से ओह निर्माण करवेक कटियट ओह कटियुतु करनकोट ओह एक निर्माण करने कयदा गन एम नेता ऊट धनिचे पत्त लियल तमंगे दिन पोते लियल एम नेता समहार निर्माण करवती तमंट गोचर देवल मे हदसे बस अट बस टिकट की लियल रईट मेन मेवनी करण के बस मे बस टिकट तमंगे पर्स के दागे तव दस दिखकट तुनकट पसे मेन मे बस टिकट के तिब मूल आश्रय पुंची करण महाविशाल निर्माण करने कट दायक वे यह विधेयक मे चिंतन तमय निर्माण शिल्पी आगे तीन पशुभिम उन्दीन सकस्कर ब्रिटानी जाति के ग्रहण वोल्स ओहो के कर्म हथर को आधार नियमित विनो ये तमय एक अंक एक हेट एक सकस्किरी सकस्किरी पोषण प्रदीपन सह सत्यापने के कर्म हतर निर्माणशीली निर्माणशीली चिंतन वेडेट हेम नेता निर्माणशीली चिंतन वर्धने वन पियवर वन हतर कटीर ग्रैम्बोल्स समाज विद्यात्मक प्रकाश कर सी
අපි බලමු ඔයගලන්ටත් ඒක ඉගෙන ගන්න තියෙනවා පළවෙනි කරුණ තමයි ග්‍රැහම් වෝල්ස්ගේ මේ නිර්මාණශීලී චින්තනයට අයත් අදාළව කතා කරන සකස් කිරීම right සකස් කිරීම සකස් කිරීම කියලා කියන්නේ ඔහුට අර දැනෙන ගෝචර වෙන දේ ගැන ඔහු මූලාශ්‍ර එකතු කර ගන්නවා ඒක රාශී කර ගන්නවා ඒවා ලියා ගන්නවා දිනපොතක ලියා ගන්නවා එහෙම නැත්නම් තව කෙනෙක්ගෙන් ඒක වැඩිදුර හරි හරියාකාරව දැන ගන්නවා මෙවැනි කරුණක් හැටියට තමයි අපි සකස් කිරීම කියලා ගන්න දෙවෙනි කරුණ ග්‍රැහම් වෝල්ස් කතා කරන අංක දෙක පෝෂණ පෝෂණය කියන එක මොකද මේකට වැඩි ආයාසයක් දරන්නේ නැහැ තමා සිතට ගෝචර වෙච්චි මූලාශ්‍රය තොරතුරු එහෙම නැත්නම් කිසියම් කාල්පනික සිතුවිල්ල ඔහු තමන්ගේ එදිනදා ජීවිතය සමග ඉබේ වැඩෙන්නට ආරින් මේකට වැඩි අවධානයක් යොමු කරන්නේ නැහැ හැබැයි මේක නොදනුවත්ම තමා නොදනුවත්ම තමා මනසේ හොල්මන් කරනවා මේක ක්‍රමයෙන් වර්ධනය වෙනවා තමන් ලබන අත්දැකීම් එක්ක මේක පෝෂණය වෙනවා මේක වැඩෙනවා මේ විදිහට ගත්තහම ග්‍රැහම් වෝල්ස් කියනවා නිර්මාණශීලී චින්තනය සඳහා අවශ්‍ය දෙවනි කරුණ පුද්ගලයා තුළ සිදුවෙන්නේ පෝෂණය පළවෙනි කරුණ සකස් කිරීම දෙවනි කරුණ පෝෂණය ඊට පස්සේ ග්‍රැහම් වෝල්ස් කියනවා තුන්වෙනි කරුණ හැටියට ප්‍රදීපනය මේක හරි අමුතුයි ප්‍රදීපනය යම් සියලුම සංවේදනා සහිතව ඔහු තුළ අර ඒක රාශී කරගත්ත මූලාශ්‍ර තුලින් කරුණ තුලින් අර එහෙම නැත්නම් ලියවිලි තුලින් ඔහුට යම් දවසක යම් මොහොතක යම් කාල පරිච්ඡේදයක ඔහුට ඇති වෙනවා කිසියම් දැක්මක් ඒ කරුණු සම්බන්ධ අන්න කිසියම් දැක්මක් කිසියම් දර්ශනයක් ඔහු සතුව තියෙන ඔහුගේ අනන්‍යතා ලක්ෂණ සහිත දැක්ම ඇති වෙනවා අන්නේ ඔහුගේ දැනෙන ස්වයන් දැක්ම කතා කරනවා ප්‍රදීපණය කියලා මේක ග්‍රැහම් වෝල්ස් කතා කරන්නේ නිර්මාණශීලී චින්තනයේ තුන්වෙනි පියවර හැටියට මම ආයේ කියනවා ඔයගොල්ලෝ මේව සටහන් කරගන්න පළවෙනි කරුණ සකස් කිරීම ඒ කියන්නේ නිර්මාණ කරුවාට දැනෙන තොරතුරු ඒක රාශී කරගෙන ඔහු තැම්පත් කරගන්න එක දෙවෙනි කරුණ පෝෂණය ඔහු ලබාගත් තොරතුරු ඉබේ තමාගේ මනසේ මානසිකව වැඩෙන්නට ආරින් ඔහු එකට විශේෂ අවධානයක් කර විශේෂ මහන්සියක් කරගන්නේ නැහැ තුන්වෙනිව ඔහු කරන්නේ අර සියලු තමන්ගේ එකතු කරගත්ත එහෙම නැත්නම් පෝෂණය වෙච්ච අර කරුණ දැන් ටිකක් කාල තමන්ගේ මනසේ අන්න මේ මනස කියනවා මනස අපිට කියනවා දැන් කාලය හොඳයි දැන් ඔබ නිර්මාණකරණයට පියවරක් තබන්න කියන අදහස මෙන්න ඇවිල්ලා පොඩ්ඩක් ඔහුගේ මනසට තක්කු කරනවා අන්න ප්‍රදීපණය වෙනවා ඔහුගේ මනස තුල ආලෝකයක් වගේ දැල් වෙනවා මේ නිර්මාණකරණයට දැන් පළවෙනි පියවර තබන්න සුදුසු කාලයයි මේ කියලා. අන්න ග්‍රැහම් වෝල්ස් කියනවා මේ නිර්මාණශීලී චින්තනය වර්ධනය වෙන්නට අන්න තුන්වෙනි කරුණ හැටියට. හතරවෙනි කරුණකුත් ග්‍රැහම් වෝල්ස් කියනවා බ්‍රිතාන්‍ය ජාතිකයා සත්‍යාපනය සිංහලෙන් කියන්නේ ඒකට සත්‍යාපනය. සත්‍යාපනය කියලා කියන්නේ අපි අර ක්‍රමයෙන් ආව පියවරන් වල ප්‍රතිඵලයක් හැටියට දැන් අපි ඊළඟ පියවර තබනවා මේක සමාජගත කරන්න මගේ දැන් මෙච්චර කාලයක් මගේ මනසේ තැම්පත් වෙලා තිබ්බ මෙච්චර කාලයක් මගේ මනසේ මට වද දුන්න මේ සිතුවිල්ල එහෙම නැත්නම් මම සතුටු කරපු සිතුවිල්ල එසෙත් නැතිනම් මන් මාව මට ප්‍රබල හැඟීමක් ගෙන දුන්න මේ සිතුවිල්ල මේකද එහෙම නැත්නම් චින්තනය මගේ දර්ශනය දැන් මම සමාජ අවධානය සඳහා මම එළියට දාන්න ඕන. එහෙමනම් සංනිවේදකෙක් තමයි සංදේශය එළියට දානවා නම් මොකද්ද දරුවනේ අපි තෝරගන්න ඕන. අපි ඊට සුදුසු ආකෘතියකට අපි යන්න ඕන. අන්න සත්‍යාපනය. නිර්මාණකරුවා විසින් මූලාශ්‍රයට ගැලපෙන ඔහුගේ ඔහු කතා කරන්න යන තේමාවට අදාළව ඔහු තෝරා ගන්නවා. ඔහුට සුදුසු ඔහු විසින් නිර්මිත වූ ආකෘතිය. මෙන්න මේ විදිහට මේ ආකෘතිය තුලින් ඔහු මේ ආකෘතියේදී තීරණය කරනවා ඔහු තෝරා ගන්න මාධ්‍ය විධික්‍රමය මොකක්ද මාධ්‍ය විධික්‍රමය කවියක්ද ටෙලිනාට්‍ය පිටපතක්ද මේ මගේ මෙච්චර කාලයක් මගේ වද දුන්න මේ සිතුවිල්ල සුදුසු එහෙම නැත්නම් සිනමා පටයකටද මොකද නිර්මාණකරුවා දන්නවා මේ රූපවාහිනී මාධ්‍ය සිනමා මාධ්‍යයේ තියෙන වෙනස එහෙම නැත්නම් ගුවන්විදුලි මාධ්‍යයේ තියෙන වෙනස තමන් හිතලා බලනවා
කොයි මාධ්‍යයටද මේ මගේ තේමාව මගේ මේ මූලාශ්‍රය හොඳ සුදුසු අන්න ඒ විදිහට අරන් ඔහු තීරණය කරනවා ඊටාම ඊටාමත්ම ගැළපෙන ආකෘතිය ඒකට යොදා ගන්න මෙන්න මේ විදිහට ඊට පස්සේ තමයි මේ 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 මෙවැනි නිර්මාණශීලී චින්තනයකට ඔහු ක්‍රමයෙන් වර්ධනය වුණාට පස්සේ ඊළඟ පියවර ඔහු අතින් නිර්මාණයක් සිදු වෙයි ඊට පස්සේ තමයි ඔහු අන්‍යන්ට ඒ දේ අර මහාචාර්ය සුනන්ද මහේන්ද්‍ර කිව්වා වගේ දෙවනුව ඔහුට දැනෙච්ච දේ දෙවනුව අන් අයට උදාහරණවා අන් අයගේ අන් අයට දීම ඔහු සලකනවා ඒක සමාජ මෙහෙවරක් කියලා ඒ අනුව දැන් අපි කතා කරේ අද නිර්මාණශීලී චින්තනය ගැන මේ නිර්මාණශීලී චින්තනය බිහිවීමට අපිට තොරතුරු ලැබෙන ක්‍රම තුනක් මම කතා කරා තමන් ලබන අද්දකින් අන්‍යයන්ගෙන් ලබන අද්දකින් විනත් මාධ්‍යවලින් ලබන අද්දකින් මෙහෙම ලබන අද්දකින් මෙහෙම නැත්නම් ලබන තොරතුරුත් එක්ක අපි මේවා සකස් කර ගන්නවා මේවා පෝෂණය වෙන්න ඉඩහරිනවා මේවා ඇසුරෙන් නිර්මාණකරුවාගේ චින්තනය තුළ ප්‍රදීපනය කියන ක්‍රියාවලිය සිද්ධ වෙනවා ඊට පස්සේ ඔහු පියවර තබනවා සත්‍යාපනය කියන ක්‍රියාවලියට සත්‍යාපනය ඒ කියන්නේ සුදුසු ආකෘතියක්ගෙන සුදුසු මාධ්‍යයක් තෝරාගෙන මේ පියවරට තැබීමට දැන් සුදුසු කාලය කියලා ඔහුගේ චින්තනයේ අවසාන ප්‍රතිඵලය අපි හඳුන්වනවා අපි ඊළඟ කරුණ වලින් හමුමු ආදරණීය දුවේ පුතේ